ජේසුස් පිහිටයි. සුබ උදෑසනක්. අපි ගොඩක් අය කැමති ලස්සනම දේවල් අපේ ජීවිතේට අයිති කරගන්නට, එකතු කරගන්නට. හැබැයි ඔය ලස්සනම දේවල් අපේ ජීවිතේට අත්‍යවශ්‍යම නොවෙන්නට පුළුවන්. මොකද සමහර ලස්සනම දේවල් වෙන්නට පුළුවන්. ඒ දේවල් අද අපි ඉදිරියේදී දෘෂ්ටි මායාවන් විදිහට පෙනෙන දේවල් වෙන්නටත් පුළුවන්. ඒ නිසා අපි යමක් තෝරා ගන්නකොට ලස්සනට එහා ගියේ ඒත් ඒ වටිනාකමක් තිබෙන යහපත් දේවල් අපේ ජීවිතේට එකතු කරගත්තොත් ජීවිතේ සුන්දර වේවි, ලස්සන වේවි. සැබෑ ලස්සන පවතින්නේ බාහිරින් නොව ඇතුළාන්තයෙනි. ජේසුස් පිහිටයි.